ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට. ඉතින් අද කරන්න යන්නේ මේක කලින් මේ channel එක කරන විදිය වැඩ. ඉතින් අපේ channel එකත් එක්ක ගොඩක් set වෙලා ඉන්නේ RC planes drones වගේ හදන මොනවාරි ඒ කියන්නේ RC දේවල් වලට බර කට්ටිය තමයි. ඉතින් මොන හරි car drones ඕන එක. ඉතින් ඒගොල්ලෝ ගොඩක් වෙලාට එක විදියට transmitter receivers පාවිච්චි කරනවා. ඉතින් මම අද ගෙනාව budget අපිට ගන්න පුළුවන් low budget ගන්න පුළුවන් transmitters දෙක. ඔය දෙක compare කරලා වීඩියෝ ගත්තාම මේ ගෙනාවේ. ඉතින් miss කරගන්න එපා වීඩියෝ එක. ඔයා plane එක හදන්න ඉන්න කෙනෙක් නම් drone එකක් හදන්න ඉන්න කෙනෙක් නම් ඔයාලට ගොඩක් වටි කියලා දෙනවා මේ වීඩියෝ එක. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉක්මනට ඉවර කරන්න මම බලාපොරොත්තු වෙනවා වැඩි කියවි නැතුව. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඇදලා ඉන්න. channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මම අද ගෙනාපු ඔප්ෂන්ස් දෙකෙන් පළවෙනි එක තමයි Flysky FS-CT6B කියන ට්‍රාන්ස්මිටර් එකයි රිසීවර් එකයි. ඒ කියන්නේ මේ දින්නේ මගේ අයිටම් එක 2017 මම මේක ගත්තේ. 2017 තමයි මේක ගත්තේ. ඉතින් මේක තමයි මම ගෙනාපු පළවෙනි ඔප්ෂන් එක. ඊට පස්සේ දෙවෙනි එක තමයි Flysky i6 FS-i6 කියන ට්‍රාන්ස්මිටර් එකයි රිසීවර් එකයි මේ දින්නේ එක. හරිද? මේක මම ගත්තේ 2020 වගේ. ඉතින් මෙන්න මේ transmitters දෙක තමයි මම අද compare කරන්න හදන්නේ. ඉතින් අපි මුලින්ම යන් මේකට මම මේක ගන්නවා අතර. අපි මේක පොඩ්ඩක් package එක open කරලා බලමු ටක් ගාලා. මේකේ තියෙනවා මේ විදිහට මේකට මාපු cable එක. ඊට පස්සේ transmitter එක තියෙනවා මේ විදිහට transmitter එක තියෙනවා ඊට පස්සේ ඒකත් එක්කම මේකට ආපු මේක ප්‍රෝග්‍රෑම් කරන්න මේක CD එක තියෙනවා CD එකයි මේ රිසීවර් එකයි තියෙනවා. හරි. ඉතින් මේකේ ෆීචර්ස් ටික ගැන කතා කරන්න ගියොත් මේකේ බොක්ස් එකේ ගහලා තියෙනවා ගොඩක් ෆීචර්ස්. ඉතින් මම එතනින් වැදගත් වෙන ටිකක් කියන්නම්. මේකේ ප්‍රධාන දේ මේක 6 channels transmitter. ඒ කියන්නේ අපිට මේකට මෝඩස් 6ක් හයි කරන්න පුළුවන්. මොනවා හරි controlling 6ක් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ RF range එක දීලා තියෙනවා 2.405 by 2.47 GHz. ඊට පස්සේ මේකේ අපිට තව දීලා තියෙනවා හරි මේකේ මේ transmitter එකේ weight එක 511 gram. ඊට පස්සේ මේකේ power එක يعني මේක on වෙන්න දෙන්න ඕනේ 12 volt voltage 12 volt. එතකොට මේකේ බැටරි 8ක් දාන්න. අපිට double A බැටරි කියන්නේ 1.5 volt බැටරි වගේ ඒවා 8ක් දාන්න. එතකොට ඒක තමයි මේකේ පොඩ්ඩක් තියෙන අවුල. අපි ඒක ගැන කතා කරමු මේ දෙක කම්පෙයාර් කරද්දී. ඉතින් ඒක තමයි ඉතින් මේකේ ඊට පස්සේ මේකේ මේ තියෙන LED ඉන්ඩිකේටර් එකක්. ඒ කියන්නේ power එක හරි මේ දේවල් අපිට බලන්න LED ඉන්ඩිකේටර් එකකින් power එක ගොඩක් තියෙනවා නම් ඒක green වෙලා තියෙනවා. ඊට පස්සේ ඒක orange වෙලා red වෙනවා power එක ගොඩක් අඩු වෙද්දී. මේකේ receiver එක ගැන කතා කරලා receiver එකේ තියෙන 6 channels ම තමයි. ඒ විදිහටම මේකේ weight එක gram 13යි. ඒකේ size එක තියෙනවා මිලිමීටර් 45යි 23යි 9යි. ඒ කියන්නේ ඒකේ length එක 45යි weight එක 23යි. එහෙමම දීලා තියෙනවා. ඒක තමයි මේක ගැන මම කතා ගන්න තියෙන්නේ. මම ඉක්මනින් කතා කරේ. අනිත් දේවල් ඇත්තටම ගණන්නේ ඒකේ තමයි මේකේ range එකයි ඒ ටික තියෙන්නේ. ඒක ඉතින් කොහොමද ඔයගොල්ලෝ මේ brand එක ගන්නවා නම් මේක ගන්නවා නම් කොහොමද ඔය ටික තමයි ඔයගොල්ලන්ට තියෙන්නේ. ඊට පස්සේ මේක මෙහෙම දෙද්දී මම යනවා FS-i6 එකට ඒක ටික කතා කරොත් ඒකේ රිසීවර් එක දැන් ඉන්නකො මම මේකේ ට්‍රාන්ස්මිටර් එක ඩේටා එකක් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේකේ යූසර් මැනුවල් එකක් දීලා තියෙනවා මේ විදිහට කැටලොග් එක. ඉතින් ට්‍රාන්ස්මිටර් එක අපි අරගෙන බලුවොත් එහෙම ඇත්තටම ගොඩක් පහසුයි මේ ට්‍රාන්ස්මිටර් එක මට නම්. මේ දින ට්‍රාන්ස්මිටර් එක මේ දින්නේ ඒකට ආපු රිසීවර් එක. හරිද? මේකේ තව විදිහටම ප්‍රධාන ටික කතා කරගෙන ගියොත් ඒකේ බොක්ස් එකේ ගහලා තියෙන විදිහට මේකේ ට්‍රාන්ස්මිටර් එකේ කියන්නේ මේක ප්‍රධාන වශයෙන් මේක 6 channels. හැබැයි මේකේ channels 10ක් තියෙනවා. හරිද? ඒ කියන්නේ මෙතන මේ උඩ buttons ටික මෙතන 6ක් තියෙනවා. මේකේ මෙතන channels 4යි ඔක්කොම 10ක් තියෙනවා. හැබැයි දීලා තියෙන්නේ මේගොල්ලෝ මේ i6 කියන එකට 6 channels receiver එකක්. එතකොට ඒ receiver එකත් එක්ක වැඩ කරන්නේ මේකේ channels 6යි. හැබැයි තව අමතර channels 4ක් මේකේ තියෙනවා. ඕනනම් මේක channels 10ක receiver එකක් බයින් කරලා
channels 10ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගොඩක් වටිනවා මේ transmitter එක ඇත්තටම. ඊට පස්සේ මේකේ weight එක ගත්තොත් එහෙම ග්‍රෑම් 392යි මේකේ transmitter එකේ බර. එතකොට අපි කලින් බලපු එකේ ඒකේ weight එක ගත්තොත් එහෙම ඒක ග්‍රෑම් 511ක් බරයි. ඊට පස්සේ මේක කලින් එක 12 වෝල්ට් මේක 6 වෝල්ට් වැඩ ගන්න. කියන්නේ වෝල්ට් 1.5 බැටරි හතරක් තමයි දාන්න ඕනේ මේක වැඩ කරනවා නම්. සහ වැදගත්ම දේ තමයි මේකේ ඩිස්ප්ලේ එකක් තියෙනවා අපිට ඕන කරන දේවල් ඔක්කොම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ රිසීවර් එක ගත්තොත් මේ තියෙන රිසීවර් එක රිසීවර් එකත් 6 channel රිසීවර් එකක් තමයි මේගොල්ලෝ දෙන්නේ. ඉතින් ඒකේ වෝල්ටේජ් එක 4 වෝල්ට් ඉඳන් 6.5 වගේ වෙනකම් වෝල්ටේජ් එකකින් වැඩ කරනවා ඒක. ඉතින් ඒ ටික තමයි ඒකේ වැදගත්. ඊට පස්සේ ඒකේ සයිස් එකත් අර කලින්ගේ සයිස් එක වගේම තමයි. ඒ සයිසස් වලට මේකේ අපි කම්පෙයාර් කරලා බලන්න ඕනේ දැන් මේකේ සයිසස් දෙක ගත්තම මේ ට්‍රාන්ස්මිටර්ස් දෙකේ ඕගොල්ලෝ පේනවා පැහැදිලි වෙනසක් තියෙනවා. මේක අතර ටිකක් අපහසුයි අල්ලගන්න. හැබැයි මේක එහෙම නැහැ. මේක පහසුයි මාර්ගයට අපි ෆ්ලයි කරද්දී අපිට මේක අතේ තියාගෙන කන්ට්‍රෝල් ගන්න ලේසියි. සහ මේකේ බරත් අඩුයි. මේක මොකක් හරි ටැග් එකක් දාලා බෙල්ලට මෙහෙම එල්ල ගත්තත් මේකෙන් කන්ට්‍රෝල් කරන්න මාරම පහසුයි. ඊට පස්සේ මම මේ දෙකම පාවිච්චි කරද්දී මට තේරිච්ච ප්‍රධානම දේ තමයි අපි අපේ RC මොඩල් ප්ලේන් එක ෆ්ලයි කරද්දී ගොඩක් උඩට යවුවාම මේකෙන් ඒ කියන්නේ FS-CT6B transmitter එකේ සිග්නල් ලොස් වෙනවා. ඒ කියන්නේ ගොඩක් උඩට ගියාට පස්සේ අපි මේක කන්ට්‍රෝල් කරාට මේ උඩින් කන්ට්‍රෝල් වෙන්නේ නැහැ ප්ලේන් එක. ඩුට්ටක් කළා ගියාට පස්සේ කඩන් ගන්නවා. දැන් මට ඕක වුණා කීප අවස්ථාවක මේ ලංකදිත් වුණා මේ RC ප්ලේන් එක ෆ්ලයි කරද්දී මේකේ රඩර් සෙලියේටර්ස් මුකුත් වැඩ කරන්නේ නැතුව ගියා මේ ප්ලේන් එකේ. ඊට පස්සේ මේක පහත් කරාම ටුට්ටක් කළා ගිහිල්ලා තමයි throttle එක down කරාම පොඩ්ඩක් කළා ගිහිල්ලා තමයි ප්ලේන් එක වැටුනේ. ඒ කියන්නේ උඩ ඉඳන් ප්ලේන් එක සම්පූර්ණයෙන් වැටුණා බිමට කැඩුණා ප්ලේන් එක. ඉතින් සිග්නල් ඩ්‍රොප් වෙනවා කියන මට තේරුණා කලින් ඉඳන්ම. එතකොට සහ දැන් මේ තව මේක බැලුවොත් මේකේ තියෙන මෙතන LED ඉන්ඩිකේටර් එකක්. මෙතනින් ඔන් කරාට පස්සේ ස්විච් එක මෙතනින් කරන්ට් එක ගොඩක් තියෙනවා. කියන්නේ බැටරි එකේ වෝල්ටේජ් ගොඩක් තියෙනවා. මේක high වුණාම green color, mid එකේදී orange, low වුණාම red වෙනවා. ඉතින් මේකේ මේ අනිත් controlling system එකක් ඒ වගේම තමයි. ඊට පස්සේ මේකට මෙතන බැටරි 8ක් දාන්න වෙනවා. ඔයගොල්ලන්ට පේනවා බැටරි 8ක් අපි normal බැටරි කියන්නේ කඩේ ගන්න තියෙන නිකන් rechargeable නැති පාවිච්චි කරලා විසි ගන්න තියෙන බැටරි 8ක් දැම්මොත් එහෙම එක බැටරි ගන්නත් එක බැටරි 8ක් වැඩි කරාට පස්සේ මේකට එතනට යන cost එක තේරෙනවනේ ඔයගොල්ලන්ට. සහ ගොඩක් වෙලා පාවිච්චි කරන්න බෑ ඉක්මනට බැටරි වහිනවා මේකේ. ඒක මම ඒ දවස් ඉඳන් මට තේරිච්ච දෙයක් තමයි. මොකද දැන් මම මේ ගොඩක් කලින් පාවිච්චි කරන අවුරුදු 5කට තරම් මේක පාවිච්චි කරනවා. එතකොට ඒක එහෙමයි. අර තමයි ප්‍රධාන සිග්නල් ලොස් වෙනවා. ඒකට අපිට මේකේ අපි RC jet tag වගේ හදද්දී ඔයගොල්ලෝ දන්නවා අපි එලිවේටර්ස් සහ රඩර් එක පාවිච්චි කරන්නේ. අපි හදන්නේ jet එකට කෙලින්ම එලිවරන්ස් කියලා ගෑලා. ඒකට ඒකෙන් තමයි jet එක ඉස්සෙන්නේ හැරෙන්නේ ඔක්කොම. ඒකට අපිට මේකේ first channel එක second channel එක දෙක mix කරන්න වෙනවා. ඒ දෙක එකට mix කරන්න මේක එන කතන්දර. ඒක නැත්නම් මේ කේබල් එක ගහලා ඊට පස්සේ ඒක PC එකට connect කරලා එන කතන්දර නේද. නැත්නම් පිස්සු විකාරයක් නටනෝනේ කරන්න ගියාම. ඉතින් ඒක එකපාරට කරගන්න අමාරුයි. ඉතින් ඒකත් එක්ක jet tag එකම හදන්න ගියාම මේ transmitter එක ඇත්තටම එන කතන්දරයක් case එකක්. සහ drone එකක් හදන්න ගියාම drone එක stabilize කරද්දිත් මේකේ මේ control මෙන්න මෙතනින් මේ වෙන්නේ මේක හදන්න ඕනේ. පොඩ්ඩක් adjustments කරන්න ඕනේ. ඒව කරන්න ගියාම ඇත්තටම පිස්සු වැදෙනවා. මේක හරි නෑ. ඉතින් ඊට පස්සේ මම මේක transmitter එක මෙහෙම තියලා පැත්තකින් නම ගන්නවා FS-i6 එක. ඉතින් මේක අතර පහසුයි ඇත්තටම. මේකට දාන්න ඕනේ බැටරි 4යි. බැටරි 4ක් කියන්නේ රීචේබල් 4ක් දාපුවම මේක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. සමහරවිට දවස් දෙක තුනක් විතර පාවිච්චි කරලා එක දිගට නේ මම කියන්නේ. අපි දාන්නේ ආසි දෙන්න ෆ්ලයි කරාම මේකත් එක්ක ඒ ටයිම් එකේ ඉතින් පාවිච්චි කරන්න පුළුවන්. normal බැටරි 4ක් දැම්මත් වැඩ කරනවා ගොඩක් කරලා. වැදගත්ම දේ මේකේ ඩිස්ප්ලේ එකක් තියෙනවා. මෙතන ඩිස්ප්ලේ එකෙන් අපිට මේකේ ඕනම දෙයක් මේ කියන්නේ මේකේ settings මේ remote එකේම හදන්න පුළුවන්. ඊට පස්සේ මේකේ signal drop පිළිකරන නම් ඇත්තටම මුකුත් නැහැ. මට තේරෙච්ච විදිහට මුකුත් නැහැ. ගොඩ ලොකු distance එකක් වැඩ කරනවා. සාමාන්‍යයෙන් මීටර් 300ට වැඩ කරනවා කියලා මට තේරුණා. මම fly කරද්දී එච්චර දුර යවුවද කියලා අහන්න එපා. නෑ උනාට අපි සාමාන්‍ය දුර check කරාම range එක අපිට තේරෙනවා වැඩ කරනවා කියලා. ඊට පස්සේ මේකේ අර විදිහට අපි RC jet tag හදන්න යනවා නම් ඒ jet එකේ first second channel mix කරන ඒ option එක මේකෙම දීලා තියෙනවා. ඉතින් ඒ ඔප්ෂන් එකට මේ අපිට මේකෙන්ම ගිහිල්ලා ඒක කරන්න පුළුවන්. ලේසියම පුළුවන් මේ settings වලින්. ඊට පස්සේ අපිට ඕන නම් හදිසියෙ server mode එක පැත්ත මාරලා වැදිලා තිබ්බොත් අපිට server mode එකේ පැත්ත මේ remote එකේ settings වලින්ම මාරු කරන්න. ඒ කියන්නේ දැන් හිතන්නකෝ අපි මේක දැන් මේක මෙහෙම දකුණු පැත්තට කරාම server mode එක දකුණු පැත්තට හැරෙන්න ඕන එක අපිට වැරදිලා high වෙලා දින අනිත් පැත්ත mode එක. එතකොට
මේක දකුණට කරාම වම් පැත්තට නම් වැඩ ගන්න අපිට මේ රිමෝට් එකේ settings වලින් මේක හදන්න පුළුවන්. මේක දකුණට කරාම මේක දකුණු පැත්තට හැම විදිහට සර්ව් මෝඩ් එක. ඉතින් ඒ වගේ වැඩ ටිකක් තියෙනවා මේ රිමෝට් එකේ. ඇත්තටම ඊට පස්සේ channels 10ක් තියෙනවා. ඕන channel 10ක රිමෝට් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. පහසුයි. ඔක්කොම හොඳට තියෙනවා. ඉතින් මේක පේනවත් ලස්සනයි මේක වැඩ ඇත්තටම. ඉතින් මම හිතන විදිහට නම් මේ රිමෝට් එක ගොඩක් හොඳයි. මේ ට්‍රාන්ස්මිටර් එක සුපිරි. සුපිරි. ඒ ගානත් එක්ක නියමයි. ගන්න පුළුවන් සාමාන්‍ය අඩු මුල්ල ගන්න පුළුවන් දෙකක් තමයි මේක. පළවෙනි එක මේක මම ගත්ත කාලේ මම ගත්තේ රුපියල් 7000 ගණන් 8000කට කිට්ටු වුණා. එතකොට දැන් ගන්න ගියොත් ඒත් 8000 12000 විතර ප්‍රයිස් රේන්ජ් එක අනිවාර්යෙන් යනවා. ෂොප් එකේ වෙනස්නේ. මේක මේ ට්‍රාන්ස්මිටර් එක මම ගත්ත රුපියල් 15000 ගණන් 16000ක කිට්ටු ගණන්. දැන් යන ප්‍රයිස් රේන්ජ් එක 15000 20000 අතර තමයි. ඔන්ලයින් මාකට් එකේ නම් ටිකක් වැඩි. සාමාන්‍ය මාකට් වල 15000 20000 රේන්ජ් එකේ මම හිතන්නේ මේක ගන්න පුළුවන්. ඉතින් මට තේරිච්ච විදිහට තමයි මම කිව්වේ මට තිබ්බ අත්දැකීම එක මම මේ RC planes යවලා ඒකත් එක තමයි. ඉතින් අලුතින් ගන්න කෙනෙක්ට මම කියන්නේ පොඩ්ඩක් බලලා ගන්න. ඕගොල්ලෝගේ සල්ලි තමයි ඉතින් මේකට යොදවන්නේ. ඉතින් එකපාර හැම වැඩම කරගන්න පුළුවන් නම් තා පොඩි ගණන් වැඩිපුර දීලා ඕගොල්ලෝ සුදුසු එකකට යන්න ඕගොල්ලෝ කැමති වෙනට. ඉතින් මම හිතනවා මම නම් කියන්නේ සුදුසු මේක තමයි FS-i6 එක. මේ මට මේ මම මෙච්චර පාවිච්චි කරපු පැත්ත එක මම කිව්වේ. ඉතින් මේ වීඩියෝ එක මම මෙතන ඉවර කරනවා. ගොඩක් අදින්න ඕනේ නැහැ. අතන ඔයගොල්ලෝ සරලව තේරෙනවා මොකද්ද කතන්දරේ කියලා, මොකද්ද හොඳ, මොකද්ද පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් වීඩියෝ එක දෙක ඉදලා අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඊට පස්සේ Instagram Facebook වලින් මාව follow කරන්න. වීඩියෝ එක ලයික් එකක් දාන්න. channel එක subscribe කරලා දාන්න. අනිවාර්යෙන් subscribe කරන්න. යාළුවන්ට share කරන්න. මොකද මේ channel එකේ ගොඩක් වෙනස් දේවල් කරන ඉස්සරහට. ඉතින් එහෙනම් අදට ගිහින් එන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.